ඔයගොල්ලෝ ගාව Suzuki Wagon මොනවද තියෙන්නේ? වැගන් මේක තියෙනවා 2025 white color. Okay. Brand new. Green color එකක් තියෙනවා, ඒකත් 2025 brand new. හරි. මේක ජොයින් එකක්. 2025 ඒකත් brand new එකක්. මේ දවස්වල ප්‍රයිස් කොහොමද? වැගන් යන්නේ සාමාන්‍ය 1 කෝටි ලක්ෂ 3ක් වගේ වෙනවා. මේක යන්නේ 93 හමාරක්. මේකත් යන්නේ සාමාන්‍ය 1 කෝටි ලක්ෂ 3ක් වගේ වෙනවා. ඒක same price. මේකෙන් මේකේ වෙනස මොනවද? Black smoke lamp එකක්. මේක බලන්න normal smoke නැති එකක්. සෙල් එක බලන්න මේකෙන් තුනක් එන්නේ. මේකෙන් එන්නේ දෙකක්. මේක සම්පූර්ණ බම්පර් එක ඩිෆරන්ට්. අරක තියෙන්නේ මේ කට් එක ඩිෆරන්ට්. ෆොග් ලැම්ප් එනවා. මේකට නැති එකක් එන්නේ. ඒක මේකට ඇලොයි වීල් එනවා. මේකට කප් සෙට් එකක්. මේකට වින්කර් මිරර් මේක නැති එකක්. එතකොට ඉන්ටීරියර් දෙකම සේම්ද? දෙකම ඩිෆරන්ට්. ඕකේ. ඒ කියන්නේ මේකෙන් එන්නේ අයිවරි ඉන්ටීරියර්. හරි. ඒ කියන්නේ මේ සීට් සෙට් එක අපිට ඉස්සරහට ගන්න පුළුවන්, පස්සටත් ගන්න පුළුවන්. ඕන ඇන්ගල් එකකින් කඩලා තියෙන්න පුළුවන් මේ වගේ. දෙක මේක ඉලෙක්ට්‍රික් ස්ටෙප් එකක් එනවා. තව මේක සයිඩ් ස්කර්ට් දෙපැත්තම එනවා. තව පිටිපස්සේ ස්පොයිලර්. ස්පොයිලර්. ස්පොයිලර් එකක් එනවා. මේකට ස්පොයිලර් නැති එකක්. ටේල් ලයිට් එක ඩිෆරන්ට්. මේක නෝමල් ලයිට් එකක්. නෝමල් එක නේ. ඒක ජොයින් වලට එන එක. මේකෙනුත් ඇතුලේ බලා ගන්න පුළුවන් පොඩ්ඩක්. බලමු. මේක නෝමල් නේද? මේකත් ජොයින් සීට් එකක්. මේක බ්‍රවුන් කලර් සීට් සෙට් එකක් එන්නේ. ඉස්සරහට ගන්න බෑ. ඔව්. වැගන් වල සම්පූර්ණ මේක කවර් කරලා එන්නේ ප්ලාස්ටික් කවර්ස් වල. මේකෙන් චාර්ජ් කරන්න පුළුවන්. දෙපැත්තම එනවා ස්පීකර්ස්. මෙතනයි මෙතන ඔක්කොම කප් හෝල්ඩර්ස් එනවා. ජොයින් වල ඒ ඔප්ෂන් නෑ. ඒ නෑ. ඔව්. නෝමලි මේක කවර් නැති එකක් තමයි එන්නේ. මේක වැගන් වල තියෙන කාපට් ඩිෆරන්ට්. ඕකේ ඕකේ. එතකොට වෙන මොනවද ඔප්ෂන් තියෙන්නේ? සාමාන්‍ය මේක වැගන් වලට එන යතුරක්. හරි ඕකේ. දෙපැත්තෙම පවර් ඩෝස්. හරි. දෙපැත්තෙම අරින්න පුළුවන්. මේක ජොයින් එකට ආපු එක. හරි ඕකේ ඕකේ. පුෂ් ස්ටාර්ට් එනවා මේකට. දෙපැත්තෙම මේ මෙතනින් අරින්න පුළුවන්. ඒක පාකින් සෙන්සර්ස් තව ඒ වගේ ඔප්ෂන්ස් ගොඩක් එනවා. Multi function steering, single side, chrome touch AC system එනවා මේකට. ස්පීකර්ස් බැලුවොත් හතක් එනවා. ඉස්සර ට්වීටර්ස් දෙකක් එනවා, ඩෝර් එකෙන් දෙකයි. හරි. පිටිපස්ස ඩෝර් එකෙන් දෙකක් එනවා. මැද මෙතන එකක් එනවා. මේක ලීස් දානවා නම් කොහොමද? සාමාන්‍ය මේක 3 මිලියන් දාලා ගන්න පුළුවන්. හරි. එහෙම ගත්තොත් සාමාන්‍ය අවුරුදු 6ට ඔව්. මන්ත්ලි එනවා 148,000 වගේ එනවා.